वेलकम टू अवे अकाकी चैनल अदाप मे वीडियो की अनबॉक्स करने सैमसंग ब्रांड की सबमर्सिबल फिल रेजर पंप फिल्ट्रेशन सिस्टम में आप इधर तो हमारे ब्रांड में ब्रांडिंग में आप इधर मेरे को मेंशन करा ने आप यानि पत्र के तब इधर पुलवाम बड़ा करने में के फीचर्स ठीक है ये तक का मेरे नोटिफिकेशन और नोट्स ठीक है ये तक का मैं तो ना इधर फंक्शन ने का बड़ा करने पुलवाम फंक्शन कर हुए का ये तक का टेक्निकल पैरामीटर्स टेबल लेकर मैं तो ना बड़ा करने पुलवाम मेरे के मॉडल लेकर आना मेरे वोल्टेज एक सामान्य वर्ष यदि सब में आगे आती है ने ये देखा पावर अब इधर बढ़ा गया ना पुला में तो ना 5 वॉट भी दिया था ये देखा मैं मेके मैक्स हाइट टेके क्या ने पत्र पंप कर गया ना पुला ऊपर ही मैं उससे भी दिया था 0.9 मीटर मेके फ्लोर रेट टेक आउटपुट टेके भी दिया था 500 लीटर्स पर आवर्स भी दिया था अब इधर बढ़ा गया ना पुलवा मेके डिमेंशन सवसान वाचन ना दी ना वाचन इतनी बढ़ा गया ना पुलवा ඉතින් මේකේ මේ පැත්ත අපිට ඉච්චරයි සඳහන් වෙන්නේ අනිත් පැත්තට ගියොත් වැඩි විස්තර බලා ගන්න පුළුවන් වෙන්නේ නැහැ අපිට අනිත් පැත්තට ගියාම මේකේ බලා ගන්න පුළුවන් මේකේ පාර්ට් ටු පාර්ට් රිමූව් කරලා කොහොම මොනවද මේකේ තියෙන පාර්ට්ස් කියලා ෆුල් ඩීටේල් එකක් අපිට බලා ගන්න පුළුවන් මේකේ ඩ්‍රෝවින් එකක් ඇතුළත් මෙතන අපිට තියෙනවා මේ ටේබල් එක මේ ටේබල් එක තුරු මේකේ තියෙන මොකද්ද පාර්ට් එක කියන එක ගැන ඩිෆයි කර ගන්න පුළුවන් ඉතින් මේක අපි අන්බොක්ස් කරලා බලමු फिल्टर का वगैमा नम तरम कूड़ा मोटे तीन मेके अब बला अर मोटे खाली अभी कथा कर फुल प्लास्टिक बॉडी तीन एपीस इंजीनियरिंग प्लास्टिक क्लियर प्लास्टिक फिल्टर एरिया बला फिल्टर स्पॉन्न एरिया मेतना एयर सप्लाई करना हॉस बला इट पास एआई कंट्रोल करना ये मेतन आप बला पुलवा एआ सप्लाई तीन वाटर फ्लो कैदी करना अवटलेट पंपला अब अवश्य होती मेक तब एक्सटर्नल एक्सटर्नल एक्सचेंज कर टॉप फिल्टर इकट वो पंप करना अब मेक हॉस कनेक्ट करना पार्ट मे भी दिखे अब अवटलेट बला पुलवा इट पास अब तब हमला मेतन ग्लास वॉल लेकर मैं फिल्टर सिस्टम में माउंट करना आवश्यक है सक्शन कप्स हाथ रहे आई थिंक अपने मैं के 1 मीटर लॉन्ग 2 को वाई का कपड़ हम बोले ना मैं के पावर कॉर्ड लेकर दिया था आई थिंक मैं के तब तक विशेष एक बड़ा गाना प्लग ने नया कालिंग ने कटा वाला अपने मैं का पास हुए मैं रोटेट कर ला था मैं के फिल्टर पैड का लगाना दी है फिल्टर एरिया का लगाना दी है ඉතින් මෙතන අපිට බලා ගන්න පුළුවන් මේකේ parts දෙකකට එන්නේ අපි කලින් කතා කරපු filtration system එකේ මේකේ parts තුනක් තිබ්බා නමුත් මේක කුඩා model එකක් නිසා මේකේ parts දෙකයි අපිට හම්බ වෙන්නේ අපිට බලා ගන්න පුළුවන් මේකේ කලින් කතා කරපු filtration system එකේ වගේම මේකේ inlet එකේ වෙනම filter sponge එකකුත් මෙතන අපිට වෙනම filter sponge එකකුත් බලා ගන්න පුළුවන් filter sponge දෙකක් එක පාට් එකකට හම්බ වෙනවා ඒ වගේ units දෙකක් එකට connect වෙලා තමයි මේ ෆිල්ටරයි සිස්ටම් එක නිර්මාණය කරලා තියෙන්නේ. ඉතින් අපිට මේකෙත් පුළුවන් සෙරමික් රින්ස් කිහිපයක් වගේ දේවල් ටිකක් මෙතන ස්පොන්ජ් එක පොඩ්ඩක් පල්ලෙහාට දාලා ඇඩ් කරලා මේකේ හොඳ නයිට්‍රිෆිකේෂන් සයිකල් එකක් ඩෙවලොප් කරගන්න. ඒක ත්‍රු අපිට පුළුවන් මේකේ බයොලොජිකල් ෆිල්ටරේෂන් සිස්ටම් එක ඉම්ප්‍රූව් කරගන්න. ඉතින් ඒ වගේ දෙයක්
develop කරගන්න හැකියාව තියෙන filtration system එකක් තමයි මේ filtration system එක. ඉතින් අපිට මෙතන බලා ගන්න පුළුවන් මෙතන thread තියෙන outlet එක තමයි හම්බ වෙන්නේ. මෙතන තියෙන inlet එකට අපිට මේ පහසුවෙන් මේ විදිහට connect කරගන්න පුළුවන්. ඉතින් මේකේ අපිට මේ unit එක මේ විදිහට මේකේ outlet එක මේ විදිහට සරලව fix කරගන්න පුළුවන්. මේක fix කරගත්තට පස්සේ අපිට පුළුවන් මේ එයා supply කරන hose එක මේක මේ විදිහට පහසුවෙන් connect කරගන්න. ඉතින් මේකේ අපිට තියෙන තව වාසියක් තමයි මෙන්න මේ මෙතන තියෙන flow direction එක change කරගන්න පුළුවන් part එක. හුඟක් මේ වගේ external filters වල අපිට මේ flow direction එක change කරගන්න අවස්ථාවක් හම්බෙන්නේ නැහැ. Bose වගේ brand වල විශේෂයෙන් අපිට මේ පහසුකම හම්බෙලා තිබෙන්නේ නැහැ. නමුත් මෙතනදී අපිට බලා ගන්න පුළුවන් flow එක direct flow direction එක වෙනස් කරන්න පුළුවන් විදිහේ outlet එක මේ Samsung model එකේ එන external filter එකේදී අපිට හම්බ වෙනවා. අපි කලින් කතා කරපු filter එකේදී මේ part එක මෙහෙම අපිට බලා ගන්න පුළුවන් වුණා. ඊට අමතරව අපිට තව part එකක් විදිහට මෙන්න මේ තව hose එකක් extend කරගන්න අවශ්‍ය වෙනකොට use කරන outlet එක මේ විදිහට අපිට හම්බලා තියෙනවා. ඉතින් මේකටත් අපිට පුළුවන් අර කලින් කතා කරපු filter එකේ වගේම suction cups හතර පහසුවෙන් මේකට සම්බන්ධ කරගන්න. suction cups through තමයි අපි මේක vertically glass wall එකේ mount කරගන්නේ. ඉතින් මේකේ මේ filtration system එක සාමාන්යයෙන් මේකේ flow rate එක ගැන කිව්වොත් එහෙම 500 liters වගේ flow rate එකක් තියෙනවා. ඉතින් ඇත්තටම මේ filtration system එක අපිට liter 160ක වගේ water capacity එකට recommend කරන්න පුළුවන්. ඉතින් මේ filtration system එක ගැන අපිට අපි මේක ටැංක් එකට ෆික්ස් කරන විදිහ ගැන පොඩ්ඩක් බලලා ඉතින් මේ තමයි අද අපි සෙටින් අවුට් කරන බලාපොරොත්තු වෙන ෆිල්ටර් එක. මේ ෆිල්ටර් එකේ මේ සක්ෂන් කප්ස් හතර ත්‍රූ තමයි මේක ග්ලාස් වෝල් එකේ මවුන්ට් කරගන්නේ. අපිට බලා ගන්න පුළුවන් මේ විදිහට තමයි ග්ලාස් වෝල් එකේ මවුන්ට් කරගන්න මවුන්ට් වෙන්නේ සක්ෂන් කප්ස් හතරෙන්. ඊට අමතරව මේ විදිහට ෆ්ලෝ ඩිරෙක්ෂන් එක මෙතන කියන මේ පාට් එක ත්‍රූ මෙහෙම චේන්ජ් කරගන්න පුළුවන් අපිට අපේ අවශ්‍යතාවය පරිදි මේක ෆ්ලෝ ඩිරෙක්ෂන් එක ඇඩ්ජස්ට් කරගන්න පුළුවන්. ඊට අමතරව මෙන්න මේ තියෙන නොසල් එකෙන් අපිට පුළුවන් මේකේ එයා සප්ලයි එක ඇඩ්ජස්ට් කරගන්න. මේ තියෙන නොසල් එක අපිට පුළුවන් නොසල් එක ටයිට් කරනකොට මේකේ එයා එක මික්ස් වෙන ෆ්ලෝ රේට් එක අඩු කරගන්න පුළුවන්. ඉතින් මේ filtration system එක ගැන වැඩි විස්තරයක් දැනගන්න අවශ්‍ය නම් ඔයාලා බලන් ඉස්සරහ කරන website එක through මේ ගැන වැඩි විස්තරයක් දැනගන්න. ඉතින් තවමත් අපි subscribe කරේ නැත්නම් දැන් අපේ channel එක subscribe කරන්න, මේ video like කරන්න, share කරන්න, අපේ facebook page එකට පුළුවන් නම් like එකක් දාන්න. ඒ වගේම especially කියන්න ඕනේ සුරක් කරන website එක through ඔයාලට ඕනම කරන aquarium message එකක් issue වර්ගයක් online මිලදී ගන්න පුළුවන්. ඉතින් ඊළඟ video එකේ ඉක්මනට හම්බෙමු.